අයහපත් කාලගුණයෙන් විපතට පත් ජනතාවට ආපදා තත්ත්වය පහව යනතුරු අකණ්ඩව සහන සලසන ලෙස ජනාධිපතිවරයා නිලධාරීන්ට උපදෙස් දුන්නා. අයහපත් කාලගුණයේ හේතුවෙන් ඊයේ වන විට පුද්ගල මරණ 8ක් වාර්තා වූ අතර තවත් අනතුරුවලින් පුද්ගලයන් කිහිප දෙනෙකු මියගොස් ඇති බවටයි ආපදා සහන සේවා මධ්‍යස්ථානය සඳහන් කළේ. ඔවුන් වෙනුවෙන් වන්දි ලබා දෙන ලෙසද ජනාධිපතිවරයා අදාළ පාර්ශ්ව වෙත දැනුම් දුන්නා. ඒ අනුව මියගේ එක් අයෙකු වෙනුවෙන් රුපියල් 250,000 බැගින් වන්දි මුදල් ලබා දීමට නියමිතයි. අත්තිකාරම් ලෙස මේ වන විටත් රුපියල් 25,000 බැගින් ලබා දීමට කටයුතු කර තිබෙනවා.